Welcome to my video. අද කතා කරන්න යන්නේ මේ බෙහෙත් ಜಾති ගැන. ඒක නිසා මේ ටික කියවලා ඉන්න. බෙහෙත් වල වෙනසක් කරන්න ඉස්සෙල්ලා හැමතිස්සෙම ඔබ ප්‍රතිකාර ගන්න පෞද්ගලික වෛද්‍යවරයාගෙන් එහෙම නැත්නම් ප්‍රතිකාර ගන්න වෛද්‍යවරයාගෙන් විමසන්න. එයාත් එක්ක සාකච්ඡා කරන්න. මොකද එයා තමයි ඔබේ දේවල් ගැන හොඳටම දන්නේ. අනිත් එක සමහර බෙහෙත් ಜಾති තවත් තියෙන පාවිච්චි කරන බෙහෙත් ಜಾති එක දෙක එකතු වෙනකොට සංකූලතා ඇති වෙන්න පුළුවන්. ඒක නිසා ඒ වගේ ඉන්ටරැක්ෂන්ස් ගැන දැනගන්නත් ඕන නිසා එයා තමයි හොඳටම දන්නේ. අනිත් එක තමන්ගේ ඉතිහාසය අර මේවා සේරම. ඕකේ. ඉතින් මේ නාලිකාවේ තියෙන්නේ සාමාන්‍ය මඟ පෙන්වීමක් නිසා විතරක් නිසා යම් අදහසක් ආවනම් මම මේ බෙහෙත වෙනස් කරන්න ඕන කියලා ඒක වෛද්‍යවරයා එක්ක සාකච්ඡා කරන්න. ඉතින් වෛද්‍යවරයා ඇහුම්කන් දෙන කෙනෙක් නෙවෙයි නම් ඉතින් එහෙමනම් ඉතින් සමහර කලාවට වෛද්‍යවරයා වෙනස් කරනවා මිසක් බෙහෙත් වෙනස් කරන්න එපා වෛද්‍යවරයාගේ අනුමැතිය නැතුව සහ සාකච්ඡාවෙන් නැතුව. ඕකේ. මේක ප්‍රධාන වශයෙන් අපි කතා කරන්නේ මේ දෙවන වර්ගයේ දියවැඩියාව ගැන. ඕකේ. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම මේ සීරීස් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මම සීරීස් එකක් කිව්වට එච්චර ගොඩක් නෑ. මං ගන්න ප්‍රධාන වශයෙන් මං ගන්න බෙහෙත් ගැන සහ විටමින් ගැන කතා කරන්න. පළවෙනියෙන්ම මං හිතුවා මෙන්න මේක ගැන කතා කරනවා කියලා. මෙන්න මේ හෙල්ත් ගාඩ් ෆාමසි කියලා එකක් මට අහුණා මේ ලංකාවේ මිලවල් බොලා ගන්න. මේ තියෙන්නේ ඉන්සියුලින් වල මිල. ඒ කියන්නේ එකක් මේගොල්ලෝ මේ දාලා තියෙනවා කිසිම පිළිවෙලක් නැතුව per ටැබ්ලට් එකකුත් කැප්සියුල් එකකුත් නෙවෙයිනේ මේක. ඉන්සුලින් බයිපේසික් අයිසෝපේන් මේකේ මිල. ඊට පස්සේ බලමු අපි කොහෙද මේක. මෙන්න මේක ගැන තමයි මම කතා කරන්නේ. ජාඩියන්ස් ඉන්සුලින් වලින් මාව බේරගත්තේ මෙන්න මේ ජාඩියන්ස් කියන එක තමයි. මොකද මට දැනට අවුරුදු මං හිතන්නේ 10කට විතර වගේ කිට්ටුව තමයි. 10ට වඩා අඩු ඇති. මේ 10කට විතර වගේ කිට්ටුව තමයි මට ගන්න බෙහෙත් වලින් තියෙන ප්‍රතිඵල මදි වුණා මගේ සීනි මට්ටම පාලනය කරගන්න. මොකද මම දැනට අවුරුදු 40කට කිට්ටු ගානක්. ඒ කියන්නේ 1984 තමයි මට දියවැඩියාව හැදුනයි කියලා දැනගත්තේ. මොකද සමහරක් වෙලාවට කාටත් එහෙම තමයි. හුඟ දෙනෙකුට දියවැඩියාව තියෙනවා දන්නේ නැහැ. ඉතින් මම දියවැඩියාව තියෙන බව දැනගත්තේ දැන් 1984. එතකොට දැන් ලබන අවුරුද්ද වෙනකොට 40ක් වෙනවා. ඉතින් සාකල් මම ඉන්සුලින් ගන්න නැතුව පාවිච්චි වුණා. ඉන්සුලින් ගැනීමේදී ඒක අර ඉන්ජෙක්ෂන් එකක් නිසා ඒක කරදරයි. දැන් ඉතින් අර බ්ලඩ් ටෙස්ට් කරන්න බලනවා තමයි. ඒක ඉතින් මම හැමදාම බ්ලඩ් ටෙස්ට් කරන්න ඕනේ කියලා නීතියක් නැහැනේ. මට හිතුණොත් බලනවා නැත්තම් බලනවා. මං හිතුණොත් බලනවා කියන්නේ මම නරක කෑමක් ගත්තා කියලා දන්නවනම් මම බලනවා. එහෙම නැත්නම් ඉතින් මට වීඩියෝ එකක් කරන්න තියෙනවා නම් ගන්නවා. ඉතින් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා නීතියක් නැහැනේ. ඕකේ. ඉතින් මෙන්න මේක තමයි මං කියන කැප්සියුල් එක. හරි. එහෙම නැත්නම් මේක ඇත්තටම ටැබ්ලට් එකක්. මං හිතන්නේ මන් ළඟ තියෙනවා. මේක පේනවා ඇති. පේට මාරු වෙලාද. මෙන්න මේක ජාඩියන්ස් කියන එක. මේක මම ගන්න මේ 25 මිලිග්‍රෑම් කියන එක. මම හිතන්නේ ඒක තමයි වැඩිම ලොකුම තියෙන ටැබ්ලට් එක. අනිත් එක තමයි කියන්න ඕන එකක් මේ හැම බෙහෙතෙම එක්තරා සීමාවක් තියෙනවා. දැන් සමහරු තමන්ගේ දොස්තරගෙන් අහන්න නැතුව සමහර ඒවා සීමාවක් නැතුව වැඩි කරනවා. අහලා තියෙනවා ඔය මෙට්ෆෝමින්. එතකොට ඔය ඉස්සර කාලේ තිබුණු බෙහෙත් ඔය සමහර sulfonylurea වර්ගයේ ඔය බෙහෙත් වගේ ඒවා ඩයෝනිල් ඒ වගේ ඒවා සමහරු මම දන්න ඉන්ස්ටන්සස් තියෙනවා. දන්න අවස්ථා තියෙනවා. දොස්තරගෙන් අහන්න නැතුව හොයලා බලන්න නැතුව මේකේ මොකද්ද මැක්සිමම් මෙඩිකේෂන් ලෙවල් එක කියලා ගන්න. එහෙම ගන්න හොඳ නැහැ. ඒක දැනගෙන ඉන්න ඕන. මොකද්ද මේකේ ගන්න පුළුවන් මැක්සිමම් කියලා. දැන් ප්‍රචලිත බෙහෙතක් මේ මෙට්ෆෝමින් කියන එකේ
සාමාන්‍යයෙන් වැඩිම ප්‍රමාණය තමයි 2000. ඒ කියන්නේ 1 ග්‍රෑම් මේවා දෙකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් 2000 මිලිග්‍රෑම්ස්. සමහර රටවල 2000 මං හිතන්නේ 2500 හරි 2500 හරි 2250 හරි තියෙනවා කියලා. ඉතින් ඒ කියන්නේ ඒක පොඩි වෙනසක්. නමුත් ඉතින් මම නම් හිතනවා 2000න් අඩුව නවත්තගෙන ඉන්න ඕන කියලා. ඊට පස්සේ මේක මං ඕන්නම් ඒක කඩලා නැහැ පෙට්ටිය. ඕකේ. මේ ඉතින් මේක ක්‍රියා කරන්නේ එක්තරා ටිකක් අමුතු විදිහකට. මේකෙන් පළවෙනි එක තමයි මේක නිසා හයිපෝ එන්නේ නැහැ. ඒකයි වැදගත් දේ. මොකද හයිපෝ එන එක ගැන මම නම් සෑහෙන විමසිලිමත්ව ඉන්නේ. මොකද ඒක ගැන මම බයයි. මොකද මම කිව්වේ අපේ අයියා කෙනෙක් නැති වුණා කියලා මේ හයිපෝ එකකින් කියලා අපි සැක කරනවා කියලා. අපි ඉතින් ඕක හරියටම දන්නේ නැහැ. මොකද අපිට පෝස්ට්මෝටම් අපි කරන්නේ නැහැනේ. පෝස්ට්මෝටම් කරත් පුළුවන් ඇති. එහෙම කරොත් හොයාගන්න. ඊළඟට මේකේ තියෙනවා මීට වඩා පොඩි ටැබ්ලට් එක 10. ඒක ගැනත් මම කියන්න ඕන. ඉතින් සමහරක් වෙලාවට 10 මෙතන තියෙන්නේ නම් බලන්න. මේකේ තියෙන්නේ out of stock කියලා. නෑ මේක නෙමෙයි. Jardiance කොහෙද තියුණාද මට මතක නැහැ. මං හිතන්නේ ඊට කලින් එකේ බලමු. මේ තියෙන්නේ. ඒක තියෙනවා. ඉතින් නමුත් නෑ ඒක නෙමෙයි. මේ තියෙන්නේ out of stock. මේක 10 මිලිග්‍රෑම් එක. නමුත් මේ ප්‍රශ්නෙත් ෆාමසිස්ට්ගෙන් එහෙම නැත්නම් ડોක්ටර්ගෙන් අහලා බලන්න. ඒ කියන්නේ සමහර වෙලාවට මේකේ 25 අරගෙන ඒක දෙකට කඩලා බොන්න පුළුවන් ඇති. ඒක තමන් ෆාමසිස්ට් එක්ක හරි ෆාමසිස්ට් ක්වොලිෆයිඩ් කෙනෙක් නම් ෆාමසිස්ට් එක්ක හරි එහෙම නැත්නම් ડોක්ටර් එක්ක හරි කතා කරලා බලන්න ඕනේ. මොකද ඒක එතකොට වියදමත් අඩුයිනේ. මොකද අර මේක 281යි අරක ඊට වඩා ඕනම් ඩොලර් 30ක්ද කොහෙද රුපියල් 30ක්ද කොහෙද අඩුයි. ඒක නිසා ඉතින් මේක අරගෙන මේක දෙකට බෙදලා අරගන්න පුළුවන් නම් ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔය පෙති දෙකට කඩන්න පොඩි ගැජට්ස් උත් තියෙනවා කඩේ. ලංකාවේ තියෙනවද මන් දන්නේ නැහැ. මෙහි නම් මන් දැකලා තියෙනවා මේ මමත් එකක් ගන්න ඕන කී හිතින්නවා. මොකද මමත් සමහර ඒවා එහෙම අරගන්නවා. මේ ඉතින් ඕකේ මේක ගැන තවදුරට හොයනවා නම් ඕකේ අපි බලමුකෝ. මෙන්න මේකෙන් පටන් අරගෙන WebMD මේකේ මේ non trade name එක තමයි Empagliflozin. මන් දන්නේ මං කියවන හරිද කියලා. is used with proper diet and exercise program to control high blood sugar in people with type 2 diabetes. මේක ක්‍රියා කරන්නේ පොඩ්ඩක් අමුතු විදිහකට. මේක ක්‍රියා කරන්නේ මේවා ගණන් ගන්නේ SGLT2 inhibitors කියලා. මේ જાති බෙහෙත් කීපයක් තියෙනවා. නමුත් මේක තමයි හුඟම ප්‍රචලිතව තියෙන්නේ. මොකද මේකත් එක්ක ආපු තව බෙහෙත් කිහිපයක් පස්සේ FDA එකෙන් Federal Drugs Administration වන්ද ඇමරිකාවේ ඒකෙන් තහනම් කරා ඒකේ මොකක් හරි වෙන ප්‍රශ්නයක් තියෙනවා කියලා. නමුත් මේක එහෙම ප්‍රශ්නයකට මුහුණ දීපු නැති එකක්. ඉතින් ඕකේ මම ඉතින් මට ඉන්සුලින් රෙකමන්ඩ් කරද්දී මගේ එන්ඩොක්‍රොනොලොජිස්ට් ඉතින් මම ඒකට විරෝධය පෑවහම ඉතින් අන්තිමට එයා හොයාගත්තු එක තමයි මේකයි. තව එකක් තියෙනවා ඔය මොන්ජෝරෝ අරහෙමි කියලා දැන් ප්‍රචලිතව තියෙන්නේ ඔය ඒකත් හැබැයි ඉන්සියුලින් නෙමෙයි ඒක ඉන්ජෙක්ෂන් එකක්. ඉතින් ඒක නිසා මම ඒකට අකමැති වුණා. ඒකත්
හොඳ බෙහෙතක් කියලා කියනවා. මම දන්නේ ලංකාවේ කොහොමද ප්‍රයිස් එක කියලා. නමුත් ඉතින් එහෙම ඉන්ජෙක්ෂන් තියෙන ඒවා හැම එකම ටිකක් ගණන් වැඩි ඇති. පෙත්තක් වගේ නෙවෙයිනේ. හදන්නත් අමාරු ඇති ඒවා. මිලත් වැඩි ඇති. ඉතින් මේකේ වටිනාකම තමයි මේකේ ප්‍රධාන අමතර වාසි දෙකක් තියෙනවා. එකක් තමයි කිඩ්නි ඩැමේජ් එක වළක්වනවා. අනිත් එක තමයි හાર્ට් ඩිසීස් වළක්වනවා. හෘද රෝග සහ මේ කිඩ්නි වලට වෙන ඒවා වළක්වනවලු. ඒවා හොයාගෙන තියෙන්නේ පස්සේ. මොකද ඒක සඳහා නෙමෙයිනේ මේ බෙහෙත හැදුවේ. ඉතින් මේක වැඩ කරන්නේ කිඩ්නි වලින් සීනි අයින් කිරීම මගින්. ඒ කියන්නේ මම දන්න තරමට ඒ කියන්නේ කිඩ්නි වලින් සීනි ගොඩක් තියෙනවා නම් අපේ ලේවල කිඩ්නි වලින් ඒ සීනි ආපහු අවශෝෂණය කරගන්නවා. ඉතින් ඒක නවත්තනවා මේකෙන්. එහෙම නවත්තලා ඒක මුත්‍රා එක්ක යන්න අරිනවා. ඉතින් මේ බෙහෙත ගන්නවා නම් ප්‍රධානම දෙයක් තමයි වතුර බොන්න ඕන වැඩිපුර. මොකද එහෙම නැත්නම් අපි ඩිහයිඩ්‍රේට් වෙනවා. ඒකයි. තව එකක් තමයි UTI. එහෙම නැත්නම් urinary tract infection. ඒක විශේෂයෙන් ප්‍රශ්නයක් මේ ගැහණු කට්ටියට. මං හිතන්නේ පිරිමින්ට වඩා පිරිමින්ටත් ඒක හැදෙනවා ඇති. මට නම් ඒක ඇති වෙලා නැහැ. මම වතුර බොනවා ටිකක් මං හිතනවා වැඩි බොනවා කියලා. ඒ උනාට වතුර කොච්චර බිව්වත් කමක් නැහැ. ටිකක් වතුර බොන එක ලංකාවේ අයට ওই වතුර බීමේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද ලංකාවේ කවුරුවත් පයිප්පෙන් වතුර බොන්නේ නැහැනේ. මං හිතන්නේ ඒව ගැන විශ්වාසයක් නැති නිසා. ඉතින් එහෙම වුණාම ඊට පස්සේ කොහේ හරි ගියාම හැමතිස්සෙම ඉතින් වතුර උණු කර බොන්න ගියාම ඒක සෑහෙන වියදමක් සහ ඊළඟට පෙවෙන එකත් ටිකක් අඩු වෙනවා. හොඳ වෙලාවට මගේ නම් වාසනාවට මං හිටපු හැමතැනම පයිප් වතුර හැම බොන්න පුළුවන් තත්ත්වයක තිබුණා. මම අන්තිම වතාවට හිටියේ පෙට්‍රෝලියම් රිෆයිනරි එකේ සපුගස් කන්දේ. ඒකේ වතුර පිරිසිදු කරන එක අපිම තමයි කරේ. ඒ කියන්නේ රිෆයිනරි එකකින්. ඉතින් ඒක නිසා ඒකේ වතුර හොඳ තත්ත්වයක තියෙනවද කියන එක අපිත් වගකීමක් වුණා ඒකාතකට. ඉතින් ඒක නිසා අපිට ඒක ගැන විශ්වාසයක් තිබුණා ඒව බොන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඉතින් ඊට කලින් මම හිටියේ පේරාදෙණිය යුනිවර්සිටි එකේ. ඒකෙත් මම හිතන්නේ යුනිවර්සිටි එකෙම වගේ තමයි මේන්ටේන් කරේ වතුර සප්ලයි එක. ඉතින් ඒක ගැන විශ්වාසයක් තිබුණා. ඒව අපි බිව්වා. ඉතින් අර එහෙම නැති වුණාම ඔය පබ්ලික් වෝටර් සප්ලයි එක නම් ඒක ගැන ඉතින් විශ්වාස තියන්න බෑ. සේරම විස බීජ අරෝමේ අයින් කළා කියලා. ඕකේ. ඉතින් මේක ගැන තව පොඩි ආටිකල්ස් වගේක් තියෙනවා මේකේ හොඳ ගැන කියලා. බලන්න. ඉතින් මේකෙන් HbA1c එක අඩු කරනවලු. ඒක ප්‍රධානම දෙයක්. ඉතින් ඒකෙන් තමයි මේගොල්ලෝ කියන්නේ. ඒක ඒ කියන්නේ මේගොල්ලෝ මෙතන කියන්නේ ඕකේ මේකේ 10 මිලිග්‍රෑම් සහ 25 මිලිග්‍රෑම් ටැබ්ලට්ස් කාට්ටියකට දුන්නාම ඒගොල්ලන්ගේ රෝගීන් මේ A1C එක 7ට වඩා අඩු කරගත්තලු. in 24 weeks සති 24කින්. සති 24ක් කියන්නේ ආසන්න වශයෙන් මාස 6කින් විතරයි කියන්නේ. මේක මාස 76කට බැලුවහම කියන්නේ අවුරුද්දකටත් වැඩි කාලයක් ඒත් ඒ අඩුවීම එහෙම තිබුණලු. ඉතින් ඒක නිසා ඉතින් මේක හොඳ බෙහෙතක් කියලා මේගොල්ලෝ කියනවා. ඊළඟට ඕකේ ඉතින් ඔබගේ වෛද්‍යාචාර්ය හෝ වෛද්‍යාචාර්යවරිය එක්ක සාකච්ඡා කරලා බලන්න ඉන්සුලින් වෙනුවට මේක ගන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම නැතුව ඉතින් වෙන බෙහෙත් ගන්නවා නම් ඒක සමහරට මීට වඩා ලාභ නම් ඉතින් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඉතින් එකක් තියෙන්නේ ඔය සල්ෆොනයුරියා කාණ්ඩේ බෙහෙත්. ඒවනේ හුඟක් වැඩිපුරම තියෙන්නේ. ඒ කාණ්ඩේ බෙහෙත් වලින් ප්‍රධාන ප්‍රශ්නේ තමයි
හයිපෝයින එක. ඉතින් හයිපෝයින එක ගැන මං කිහිප පාරක් කිව්වා. ඒක ගැන ප්‍රවේශම් වෙන්න ඕන. ඒකක් වෙයිද කියලා අපි දන්නේ නැහැ අන්තිම තත්වයකට එනකම්. ඕකේ. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. Thank you very much. We'll see you in another video.